මේ වීඩියෝ එක බලන ඔයාව සාදරයෙන් පිළිගන්නවා. ඒ වගේම පුංචි ඉල්ලීමක් තියෙනවා. හොඳට බලන්න අපිව subscribe කරලාද කියලා. subscribe කරලා නැත්නම් දැන්මම පල්ලෙහා තියෙන subscribe button එක click කරලා bell icon එක click කරන්නත් අමතක කරන්න එපා. ඔන්න අද අපි ඔයාලට අරගෙන ආවේ අතීතයේ ඉඳලා අපේ අත්තම්මලා හදන වෛරස් වලට එරෙහිව ක්‍රියා කරන ඒ වගේම ප්‍රතිශක්තිය ගොඩාක් වැඩි කරන ආහාරය. ඒ තමයි තැම්බුම් හොදි. ඉතින් අපි බලමු තැම්බුම් හොද්ද හදාගන්න හරිම විදිය කොහොමද කියලා. මේ සඳහා අපිට අවශ්‍ය වෙනවා මුරුංගා පොතු කැබැල්ලක්, රම්පේ සුවල්පයක්, කුරුඳු පොතු සුවල්පයක්, ඒ වගේම මේ තියෙන්නේ කොත්තමල්ලි, උළුහාල්, සූදුරු, මහදුරු එකට කොටාගත්ත මිශ්‍රණයක්. මෙතන තේ හැඳි 3ක් තියෙනවා. ඒ වගේම ගොරක සුවල්පයක්, සුදු ලුණු බික් 5ක්, කරපිංචා, ගම්මිරිස් තේ හැඳි 2ක්. මුලින්ම මිරිස් ගලක් භාවිතයෙන් ගම්මිරිස් හොඳින් අඹරා ගන්න. ඊළඟට එයට සුදු ලුණු, කරපිංචා එකතු කරලා හොඳින් අඹරා ගන්න. ඊළඟට කුරුඳු පොතු ඒ වගේම කොත්තමල්ලි උළුහාල් මිශ්‍රණය එකතු කරලා හොඳින් අඹරා ගන්න. ඒ ටික අඹරා ගත්තාට පස්සේ ගොරක අඹරා ගන්න. ඊළඟට මුරුංගා පොතු කැබැල්ල සිහින් කැබලි වලට කැඩෙනසේ මිරිස් ගලෙන් හොඳින් තලා ගන්න. ඒ සියලු දේවල් අඹරා ගත්තාට පස්සේ මැටි වාජනයක් අරගෙන එයට මේ අඹරාගත් දේවල් එකතු කරන්න. ඊළඟට රම්පේ එකතු කරන්න. ඊළඟට ලුණු තේ හැන්දක් පමණ එකතු කරන්න. ඊළඟට අවශ්‍ය ප්‍රමාණයට වතුර එකතු කරගන්න. වතුර එකතු කරලා හොඳින් පැසෙන තුරු ලිපේ තියන්න. මිනිත්තු 15ක් 20ක් යනතුරු හොඳට හොද්ද පැසෙන්න තියන්න. ඔන්න අපේ තැම්බුම් හොද්ද හදලා ඉවරයි. මේ විදියට හොද්ද හොඳට පැසුණාට පස්සේ ලිපෙන් බිමට අරගෙන නිවෙන්න තියන්න. නිවුණාට පස්සේ ඔයාලා කැමති නම් මේක බොන්න පුළුවන්. එහෙම නැත්නම් බත් එක්ක කන්න පුළුවන්. ඉතින් අද අපි මේ තැම්බුම් හොද්ද ඔයාලට අරගෙන එන්න හිතුවේ මේ දවස්වල පවතින කොරෝනා වසංගතය වැනි ලෙඩ රෝගවලදී ප්‍රතිශක්තිකරණ පද්ධතිය ගොඩාක් ශක්තිමත් වෙන්න මේ තැම්බුම් හොද්ද උදව් වෙන නිසා.
ඔයාලත් මේ විදියට තැම්බුම් හොද්දක් හදලා බීලම බලන්නකො කොහොමද කියලා. ඒ වගේම වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් යාළුවන්ට බලන්න ෂෙයා කරන්න. ඒ වගේම තවමත් අපව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් පහළ තියෙන සබ්ස්ක්‍රයිබ් බටන් එක ඔබලා බෙල් අයිකන් එක ක්ලික් කරන්නත් අමතක කරන්න එපා. තවත් මෙවැනි වීඩියෝ එකකින් හමු වෙනතුරු ඔබට සුබ දවසක්. වීඩියෝ එක නැරඹුවාට බෙහෙවින් ස්තුතියි.